සුබ දවසක් දුවේ පුතේ. අදත් ඔයගොල්ලෝ සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අදත් මම කරන්න යන්නේ ඉතාමත් වැදගත් අත්‍යවශ්‍යම ක්‍රියාපද කීපයක් ගැන. මම ක්‍රියාපද වීඩියෝ 3ක් දාලා තියෙනවා. ඒවා බැලුවේ නැති අය බලන්න. අද ක්‍රියාපද ගැන 4වෙනි වීඩියෝ එක. මේකෙදි මම විස්තර කරනවා වර්තමාන අවස්ථාව present tense වල verb එක යෙදෙන විදිහ. ඊට පස්සේ අතීත කාල past tense වල ක්‍රියාපදයේ යෙදෙන විදිහ සහ past participle අවස්ථාවේදී ක්‍රියාපදේ කොහොමද යෙදෙන්නේ කියලා. මේ අවස්ථා තුනම අපිට වාක්‍ය හදද්දී ඉංග්‍රීසි කතා කරද්දී හරිම වැදගත්. මේ ටිකත් හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මගේ අර කලින් වීඩියෝ ටිකත් බැලුවේ නැති අය බලන්න. හොඳයි. එhmenan අපි අද අපේ වීඩියෝ එක පටන් ගමු. පළවෙනි ක්‍රියාපදේ rise. rise කියන්නේ පායනවා. rise කියන්නේ පායනවා. එතකොට present tense වලදී rise, past tense වලදී අතීත කාලෙදී rose, rose. පෑවුවා, rose. past participle එක risen, පායලා තියෙනවා. risen. ඊගාව ක්‍රියාපදේ bear. වර්තමාන අවස්ථාවේදී present tense වල bear කියන්නේ දරා ගන්නවා, ඉපදෙනවා. ඒ අර්ථ දෙකටම යෙදෙනවා. දරා ගන්නවා, ඉපදෙනවා. එතකොට past tense වලදී අතීත කාලෙදී බෝ ඉපදුනා, දරාගත්තා. past participle වලදී born ඉපදිලා තියෙනවා, දරාගෙන තියෙනවා. එතකොට මෙතන born කියන එකේ spellings BORN born කියලා තියෙනවා. BORN E එකක් යොදලා born කියලාත් ලියනවා. ඒ අවස්ථා දෙකම මතක තියාගන්න. ඊගාව ක්‍රියාපදේ පහර දෙනවා. beat. පහර දෙනවට කියනවා ස්පන්දනය වෙනවා කියන එකටත් කියනවා beat. එතකොට වර්තමාන අවස්ථාවේදී beat පහර දෙනවා, ස්පන්දනය වෙනවා. past tense වලදී අතීත කාලෙදී ඒත් beatමයි. beat. past participle එකේ beaten පහර දෙන ලද, ස්පන්දනය වෙන ලද. එමය දෙන්නේ. ඊගාවට bleed කියන්නේ ලේ ගලනවා. present tense වලදී bleed, past tense වලදී bled ලේ ගැලුවා. එතකොට past participle එක ඒකත් bled ලේ ගලන ලද, bled. ඊගාව එක ගන්නවා take. present tense වලදී take, past tense වලදී took ගත්තා, took. past participle වලදී taken අරගෙන තියෙනවා. ඊගාව ක්‍රියාපදේ present tense වලදී write ලියනවා. past tense වලදී wrote ලිව්වා. past participle වලදී written කියන්නේ ලියලා තියෙනවා. ඊගාව එක bet ඔට්ටු අල්ලනවා. bet. present tense වලදී bet. එතකොට past tense වලදී bet ඔට්ටු ඇල්ලුවා. past participle වලදී bet ඔට්ටු අල්ලන ලද, ඔට්ටු අල්ලලා තියෙනවා. එතකොට bet මයි ඒක අවස්ථා තුනේම.
ඊගාවට කාස්ට්. කාස්ට් කියන්නේ වාත්තු කරනවා. කාස්ට් කියන්නේ වාත්තු කරනවා. past tense වලදී කාස්ට් එතනත් කාස්ට්. එතකොට වාත්තු කළා. past participle වලදී කාස්ට් වාත්තු කරන තියෙනවා. වාත්තු කරලා තියෙනවා. එතකොට මේකත් අවස්ථා තුනේම කාස්ට්. බලමු අපි ඊගාව ක්‍රියාපදේ බයින්ඩ් කියන්නේ බඳිනවා. present tense වලදී බඳිනවා. past tense වලදී බවුන්ඩ් බැන්දා. එතකොට past participle වලදී බවුන්ඩ් බැඳලා තියෙනවා. ඊගාව එක බ්‍රීඩ් කියන්නේ බෝ කරනවා. බ්‍රීඩ් present tense වලදී බ්‍රීඩ්. past tense වලදී බ්‍රෙඩ් බෝ කළා. past participle වලදී බ්‍රෙඩ් බෝ කරලා තියෙනවා. past participle වලදී බ්‍රෙඩ්. ඊගාව ක්‍රියාපදේ ටෝක් කතා කරනවා. past tense වලදී අතීත කාලේ ටෝක්ඩ් කතා කළා. past participle වලදී ටෝක්ඩ් කතා කරලා තියෙනවා. past participle වලදී ටෝක්ඩ් කතා කරලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ work වැඩ කරනවා. past tense වලදී worked වැඩ කළා. past participle වලදී worked වැඩ කරලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ hold කියන්නේ පවත්වනවා. past tense වලදී held පැවැත්වුවා. past participle වලදී held පවත්වලා තියෙනවා. held. ඊගාව ක්‍රියාපදේ ස්ටීල් සොරකම් කරනවා. past tense වලදී ස්ටෝල් කියන්නේ සොරකම් කළා. ස්ටෝල් කියන්නේ සොරකම් කළා. past participle වලදී ස්ටෝලන් හොරකම් කරලා තියෙනවා. ස්ටෝලන්. ඊගාවට නවාතැන් දෙනවා. එකමඩේට් නවාතැන් දෙනවා. past tense වලදී accommodated නවාතැන් දුන්නා. past participle වලදී accommodated නවාතැන් දීලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ ring කියන්නේ නාද වෙනවා. past tense වලදී rang කියන්නේ නාද වුණා. rang. past participle වලදී rung නාද වෙලා තියෙනවා. rung. ඊගාව ක්‍රියාපදේ cry අඬනවා. past tense වලදී cried ඇඬුවා. past participle වලදී cried අඬලා තියෙනවා. cried. ඊගාව ක්‍රියාපදේ arrest කියන්නේ අත්අඩංගුවට ගන්නවා. arrest. past tense වලදී arrested
අත්අඩංගුවට ගත්තා. අත්අඩංගුවට ගත්තා. arrested. arrested. past participle වලදී arrested අත්අඩංගුවට අරන් තියෙනවා. අත්අඩංගුවට අරන් තියෙනවා. past participle වලදී arrested. past participle වලදී arrested අත්අඩංගුවට අරන් තියෙනවා. ඊගාව ක්‍රියාපදේ agree එකඟ වෙනවා. agree එකඟ වෙනවා. past tense වලදී agreed එකඟ වුණා. එකඟ වුණා. agreed. past participle වලදී agreed එකඟ වෙලා තියෙනවා. එකඟ වෙලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ awake අවදි වෙනවා. awake අවදි වෙනවා. past tense වලදී awoke අවදි වුණා. awoke අවදි වුණා. past participle වලදී awoken අවදි වෙලා තියෙනවා. අවදි වෙලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ beg සිඟා කනවා. හිඟමන් යදිනවා. past tense වලදී begged හිඟා කෑවා. හිඟමන් යද්දා. past participle වලදී begged හිඟා කාලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ betray පාවා දෙනවා. betray. past tense වලදී betrayed පාවා දුන්නා. past participle වලදී betrayed පාවා දීලා තියෙනවා. ඊගාව ක්‍රියාපදය believe විශ්වාස කරනවා. believe. past tense වලදී believed විශ්වාස කළා. past participle වලදී believed විශ්වාස කරලා තියෙනවා. ඊගාව ක්‍රියාපදේ bark බුරනවා. past tense වලදී barked බිරුවා. barked. past participle වලදී barked බුරලා තියෙනවා. barked. ඊගාව ක්‍රියාපදේ arrange කියන්නේ සකස් කරනවා. past tense වලදී arranged සකස් කළා. arranged. past participle වලදී arrange සකස් කරලා තියෙනවා. arranged. ඊගාව ක්‍රියාපදේ apply කියන්නේ ඉල්ලුම් කරනවා. apply. past tense වලදී applied ඉල්ලුම් කළා. applied. past participle වලදී applied ඉල්ලුම් කරලා තියෙනවා. හොඳයි එහෙනම් මේ ක්‍රියාපද ටිකයි අද අපි සාකච්ඡා කරේ. මේවා ගොඩාක් වැදගත්. present tense, past tense, past participle මේ අවස්ථා තුනම හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මේ වගේ ස්පෙලින්ස් යෙදෙන විදිහ හොඳට මතක තියාගන්න. මොකද ක්‍රියාපද නැතුව අපිට වාක්‍ය හදන්න බෑ. හරිම වැදගත් විදිහට අවශ්‍ය වෙනවා හැම ක්‍රියාපදයක්ම වාක්‍ය හදද්දී, ඉංග්‍රීසි කතා කරද්දී, ලියද්දී මේ අවස්ථා තුනේදීම. ඉතින් මගේ අනික් ක්‍රියාපද වීඩියෝ 3 බලලා නැත්නම් ඒවත් බලන්න. මගේ YouTube channel එකේ ගොඩාක් වීඩියෝස් දාලා තියෙනවා. ඒවත්
බලලා ඉගෙන ගන්න අලුතෙන් ආපු අය. ඊගාවට කෙටි වීඩියෝස් දාලා තියෙනවා. ෂෝට් වීඩියෝස්. ඒ වගේ මුත් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒවත් බලන්න. හොඳයි එහෙනම් මගේ channel එකට අලුතෙන් ආපු අය subscribe කරන්න. bell icon එකත් click කරන්න. හැමෝම තමන්ගේ යාළුවන්ට share කරන්න පුළුවන් තරම් share කරන්න. එතකොට ඒගොල්ලොත් ඒව බලාවි ඉගෙන ගනීවි. හොඳයි එහෙනම් නැවතත් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලුම දෙනාට goodbye කියනවා. තෙරුවන් සරණයි.